හිටගෙන ඉන්නේ අපි අර කතිර දෙකකින් ප්‍රතික්ෂේප කරපු කණ්ඩායමක නම් ඔවුන්ගේ භාවිතය ගැන අපිට තවදුරටත් කතා කරන්න දෙයක් නෑ. ඒ වගේම තමයි තවත් කණ්ඩායමක් ඉන්නවා. ස්වාධීන ලේබල් ටිකක් අරගෙනත් ඇඳගෙනත් තවත් කට්ටියක් එනවා. ඒ හරි අපූර්ව ජීවීන් කොටසක්. සමහර අය ඉන්නවා කාලාන්තරයකට කලින් මේ පළාත් පාලන ආයතනවල කණ්ඩායම් වල ඉඳලා සභාපතිවරු වෙලා විදිහටත් ඉඳලා රට හදනවා වෙනුවට ගම හදනවා වෙනුවට තමන් හැදිලා හැබැයි ආයෙමත් ස්වාධීන ලේබල් එකක් අලවගෙන ඇවිත් තියෙනවා. තවත් සමහරු ඉන්නවා මාස දෙක තුනකට කලින් එක පක්ෂයක දැන් ඒ ඔක්කොම අමතක වෙලා ස්වාධීන ලේබල් ගහගෙන එනවා. ඉතින් ඒ නිසා ඒ අයට තමන් සම්බන්ධවත් ප්‍රතිපත්තියක් නැතුව අපිට පුළුවන් ද ප්‍රතිපත්තියක් ඇතුව ගමක් බාර දෙන්න. ඒ නිසා කොහොමත් අපි ඒ ජනතාව ප්‍රතික්ෂේප කරපු මේක රට පාලනය කරපු පරාජයට පත් කරපු දේශපාලන පක්ෂ එක්ක එකතු වෙන්නේ නෑ මොන හේතුවක් නිසාවත්. නමුත් සමහර තැන්වල අපි දන්න ඔය ස්වාධීන ඉල්ලපු බොහෝ අය ඉන්නවා. ඉතින් ඒ නිසා එවැනි අය අපේ පාලනයට උදව් කරන්න කැමති ඉදිරිපත් වෙනවා නම් අපි කැමති ඒගොල්ලොත් එක්ක වැඩ කරන් යන්න. එහෙම තමයි අපිට මේ සභාව පිහිටවන්න තියෙන්නේ. එහෙම තමයි අපිට මේ Sanju Vlogs YouTube channel එක subscribe කරලා set වෙන මිනික.